යක්කු ඉන්න ලස්සන ඇඳුම් ටිකක්. දන්නවද අපි මේ වෙලාව කොහෙද ඉන්නේ කියලා? අපි මේ වෙලාව රැඳී සිටින්නේ කුවෙට් මාලියගේ මෙට්‍රෝ මැනිලා රිසෝප්පුවේ. ඉතින් අපේ ලාංකික හිතවතෙක් තමයි ඔන්න මේ රිසෝප්පුව මීට දින කිහිපයකට මුලදී මේ ස්ථානය ආරම්භ කරන්නේ. ඇත්තටම කියන්න ඕන හරිම ලස්සන ලාංකික ඇඳුම් කිහිපයක් අපි දැක්කා මේ ස්ථානට ආරම්භ දැකන්න ලැබුණා. ඇත්තටම කියනවා මේ ආකාරයේ මේ අපේ ලාංකික අනන්‍යතාවය පිළිඹ වෙන බතික් නිර්මාණ භූමියක් මෙතන ආවත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔය ලකින්න තමයි හිතන්නේ. ඒ විතර නෙමෙයි තමයි විවිධ වර්ගයේ නොයෙකුත් ඇඳුම් අපේ ලාංකිකයන්ට ගැළපෙන ඇඳුම් බොහොමයක්ම මේ ස්ථානයේ තියෙනවා. අපිට දැක බලා ගන්න හැකියාව ලැබුණා. ඉතින් එහෙමනම් අපි බලමු තව ඇඳුම් ගොඩක් තියෙනවා. බ්ලවුස් තියෙනවා, ඒ වගේම ස්කර්ට්, ගවුන් ගොඩක් ಜಾති තියෙනවා. කෝක පෙන්වන්න දෙක හිතා ගන්න බෑ. ඉතින් බලන්න මේ වලට පේනදී හැම එකක්ම ලස්සන. ඒ විශේෂම කියන්නේ සියලුම ඇඳුම් ආනන කරන්නේ ලංකාවේ ඉඳලා වෙන කොහෙවත් මේ ස්ථානේ නෑ. මේ හැම ඇඳුමක්ම ලංකාවෙන් ඉඳන් ගෙන ඇඳුම්. මේ ලොකු ගවුන් තියෙන මේ හැම එකක්ම බොහෝ දුරට බතික් නිර්මාණ, ඒ වගේම අපේ ලාංකික අනන්තතාවය පිළිඹවන නිර්මාණ තමයි ගොඩක් දුරට මේ ස්ථානයේදී අපිට දැක බලා ගන්න හැකියාව ලැබුණා. ඉතින් කුවෙට් එකේ ඉන්න අපේ ලාංකික කාන්තාවන්ට, විලාසිතාවන්ට ප්‍රිය කරන අපේ ආදරණීය හිතවතියන්ට ඔන්න කදිම අවස්ථාවක් තියෙනවා. ලාංකික විදිහටම ඒ ආකාරයෙන් ගන්න අපි දැක්කම හැම එකක්ම මේඩින් ශ්‍රී ලංකා, මේඩින් ශ්‍රී ලංකා නාමයට තමයි තියෙන්නේ. ඒක නම් මේඩින් ශ්‍රී ලංකා හැම ඇඳුමක්ම තියෙන්නේ. ඒ විදිහට ලංකාවේ නිෂ්පාදනය කරපු කොටන් අපේ අපිට ගැළපෙන ආකාරය ඇඳුම් තමයි තියෙන්නේ. අපි බලමු තව ගොඩක් ඇඳුම් ಜಾති තියෙනවා. මම හිතන කලිසම් වගේ දේවල් තියෙනවා. මේ කාන්තාවන්ට ඔබේ කලිසම් තමයි ලස්සන. මේ කලිසම් තියෙනවා. මේවත් මම හිතන්නේ ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය වෙන්න ඕන. ඒ වගේම ස්කර්ට් ಜಾති මේ ගොඩක් තියෙනවා. අද ඇඳුම් ටික අඩුයි කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. මොකද ගෙනාපු ඔක්කොම ඇඳුම් ඉවර වෙලා කියලා අපේ කිව්වා අපේ කවුද අපේ හිතවතා. ඉතින් තව ටික දවසකින් මම හිතන්නේ නැවතත් ඇඳුම් ගොඩක් මෙතෙන්ට එන්න තියෙනවා කියලා තමයි දැනගන්න ලැබුණේ. ඉතින් එහෙම ආපුවාම මෙතෙන්ට එන ඕන කෙනෙක්ට තමන්ට ඕන කරන ඕනම ඇඳුමක් මේ ස්ථානයේ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒක මතක් කරනවා මේ ඇඳුම් එච්චර ගණන් නැහැ. ඒක තමයි විශේෂයෙන්ම කියන්න ඕන. මේ ඕගොල්ලෝ පුදුම වෙයි මේ ඇඳුම් වල මිල ඇහුවොත් එහෙම. ඒක නිසා මිල කියන්නේ නැහැ. නමුත් මම කියන්න එක දෙයක්, මේ තියෙන මෙතන තියෙන හැම ඇඳුමක්ම ඩිනර් හතරට අඩුයි. අපි වගකීමෙන් කියනවා මෙතෙන් එන්න ඔයාලට මේ ඕනම ඇඳුමක් මිලදී ගන්න පුළුවන් ඩිනර් හතරට අඩුවෙන්. එහෙම වැඩියෙන් ගත්තත් අපිට කතා කරන්න බලන්න මොකද කියලා. මොකද අපි ආපු ගාම ඇහුව කොහොමද මෙතන කියලා. අපේ ඊතෝ තම තමයි කිව්වේ ඩිනර් හතරකට වඩා අඩු. ඒ කියන්නේ ඩිනර් එකට එකහමාරට දෙකට දෙකහමාරට වගේ සුළු මුදලකට. මොකද ඔයගොල්ලෝ දන්නවා අපි දැන් මේ කුවෙට් එකේ සාමාන්‍ය කඩේකට ගියත් මේ වගේ ගවුමක් ගන්න ගියත් ඩිනර් 6ක් 7ක් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා මේ ඇඳුම් ගන්න මේක සාමාන්‍ය ඩිනර් 3ක් ඩිනර් 3යි මේ ඇඳුම. බලන්න මේ වගේ ඇඳුමක් ඩිනර් 3ට මේ කුවෙට් එකෙන් මං හිතන්නේ කිසිම තැනකින් ඔබට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා. ඉතින් මේ වගේ අඳමක් ඩිනර් තුනට ගන්න පුළුවන් කියන්නේ ඇත්තටම ගොඩක් වටිනවා. මොකද අපි දන්නවා අපි මේ කුවෙට් එකේ තියෙන ওই ලොකු සොපින් මෝල් වලට ගියපහම අපි අඳමක් ගන්න ගියපහම ඇගේ හින්දරි දන ඇඳුම් මිලාපුවාම ඉතින් මේ වගේ අඳමක් ගන්න ගියොත් කෙලින්ම මේක ඒ වගේ තැනක තිබ්බොත් ඔබට ඩිනර් 10කට වගේ ගන්න පුළුවන්. ඉතින් මේ ස්ථානට આવොත් ඩිනර් තුනක් වගේ පුංචි මුදලකට මේ සියලුම ඩිසයින් මේ අර ලස්සන ඩිසයින් තියෙනවා. ඔයගොල්ලන්ට ගැළපෙන විදිහට මේ පාට එක එක පාට හැම පාටකින්ම තියෙනවා. රෝස පාට, ජැසිම පාට, කොළ පාට, දම් පාට මේ ලස්සන ගොඩක් ලස්සන ඇත්තම කිව්වොත් මේ සිසෙම් මේ යක්ෂ වෙස් මූණක්, යක්ෂ මූණක් තියෙන ඉස්සරහට සියලු අපල තියෙන ඇස්සහ දෝෂ දුර වෙනම ඇඳුම් ගන්නවා නේද? මේ ඇඳුම දිහා නේද බලන්න මේ යක්ෂ මූණ දිහා බලන්න. අපි මේ වගේවල් ඉස්සරහ ගහන්නත් ඔය එක එක තියෙන දෝෂ මේ නැති වෙන්නනේ. ඉතින් මේ ඇඳුමක් ඇඳාම ඔයගොල්ලන්ට තියෙන දෝෂ එමත් නැති වෙලා යනවා. ඒක නිසා මෙතෙන්ට ඇවිල්ලා මේ ඇඳුම් මිලදී ගන්න කියලා තමයි කියන්නේ. තව බලමු ලස්සන බ්ලවුස් වගේක් කියන්න තිබ්බා. ලස්සන ගවුමක් රාත්‍රිය වගේ අඳ ගන්න රාත්‍රි සාදයකට ගැලපෙන ලස්සන ඇඳුමක්. එක පාටින් තියෙන මෙතන මේ බැජ් එක විතරක් අර මූණ තියෙනවා. මේක සාමාන්‍යයෙන් ඉතින් ගන්න පුළුවන් තියෙන එක හමාරක් වගේ මුංචි මුදලකට. ඉතින් මේ වගේ මේක සම්පූර්ණ කරම 100ක් කොටන නේද? 100ක් කොටන වගේ තියෙන 100ක් කොටන කපුරෙත් දෙන්න මහා තාමත් ලස්සන ඒ වගේ මුණු කූටි අඳුමක්. ඉතින් මේ වගේ අඳුමක් නියන්ත කමාර ගන්න පුළුවන් නම් කොහෙත් එකේ වෙන කොහෙන් හරි අපිට කියන්න අනිවාර්යෙන් අපි බලන්න ඕනේ තියෙන කියලා. ඉතින් ඔන්න අපි කියලා තියෙන එක නිසා මෙතන ඉන්න කෙනෙක්ට බය නැතුව මේ අඳුම තියන දෙකම ගන්න පුළුවන්. ආය අඩු වැඩි කරන්න කියන දෙයක් නෑ. පහයි කියන දෙකම අර දෙන්නේ නෑ. කෙලින්ම දෙකම අරව දෙකම අටව ගන්න ගන්න පුළුවන්. ඉතින් තව ස්කර්ට් බ්ලවුස් කියලා මෙයා බ්ලවුස් මේ වන් ලස්සන බ්ලවුස් මේ බ්ලවුස් එක සාමාන්‍යයෙන් අපිට පිටින් ගන්නවා දින දෙකම අර තුනක් වෙනවා. නමුත් මේ ස්ථානට අවුත් උගලන්ට දින එකම අරකට මේ බ්ලවුස් එක මෙන්න දෙගෙන මේක කියලා.
හරි ලස්සනයි අපේ ලාංකික කාන්තාවන්ට ගැළපෙන විදිහටම ඒවත් මත සියලු දේවල් ගේ හොඳ රිද්දෙන් මහා තියෙන්නේ තමත් ඔව් එක එක සයිස් තියෙනවා ලාර්ජ් ස්ලාට් තමයි සයිස් එක පිළිබඳ ගැනීම හැකියාව ඉතින් ඒක නිසා ඔන්න මතක් කරා මම ස්ථානය කියන්නම් මෙතන දෙනවනම් හරිනම මේ ඔයගොල්ලෝ දන්නවනේ මාලියාගේ KFC KFC අවන්හල මාලියාගේ KFC එක ඉස්සරහා තියෙන බිල්ඩින් එකේ පළවෙනි තට්ටුව රන්ඩිය හෝටලේ කලින් තිබ්බ දැන් තියෙන කැන්ඩි හෝටලේ ඉතින් කැන්ඩි හෝටලේ ඉස්සරහා තමයි මේක තියෙන්නේ නම ශ්‍රී ලාංකික නමක් නොවුනත් සියලුම දේවල් තියෙන්නේ ශ්‍රී ලාංකික ඇඳුම් රට ඉතින් කාන්තාවන් විතරක් නෙවෙයි අපි ඔන්න කොල්ලන්ට අවශ්‍යම කරන ඇඳුමක් තියෙනවා මේ ස්ථානට ආවොත් ගොඩක් දෙනෙක් මේ ඇඳුම හොයනවා ලංකාවෙන් ගෙන්න ගන්නවා නමුත් ඔන්න අද පටන් මේ ස්ථානට ආවොත් මෙන්න මේ ටී-ෂර්ට් එක අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අඳින ටී-ෂර්ට් එක මේ ස්ථානදී මිලදී ගන්න පුළුවන් හිතන්නේ කීයක් වෙයි කියලාද මම දන්නවා අපේ ලාංකිකයන් මේක ලංකාවේ ඉඳන් ගෙන ගන්න ගොඩ ලොකු ගාණක් වියදම් කරනවා නමුත් මේ ස්ථානට ආවොත් මේ ටී-ෂර්ට් එක මිලදී ගන්න පුළුවන් KD දෙකමාරකට ඔන්න වටන අවස්ථාවක් ආයි තින් ටීම් එකටම කෙරෙන්න 11 දිනකටම ඇවිල්ලා අඩු මුදලට මම දැන් තඩයක් අඩු කරලා දේ 11 දිනම ආවොත් එහෙම දැනට මේක දිනකට දෙකමාර මුදලට ඔයගොල්ලන්ට මේ ස්ථානදී ලබා ගන්න පුළුවන් බලන්න හරිම ලස්සනයි ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම අපි අඳින ක්‍රිකට් ටී-ෂර්ට් එක දිනර දෙකමාරක් වගේ මුදලකට මේක කොහෙන්වත් ඔයගොල්ලන්ට ලබා ගැනීම හැකියාවක් මම හිතන විදිහෙන් නෑ ඒක නිසා මෙතන ඉන්න ගන්න පුළුවන් ඕන තරම් තියෙනවා තව එන්නත් තියෙනවා කියලා තමයි කිව්වේ ඉස්සරහට ආවොත් එහෙම තව තව ඩිසයින් මම හිතන තව වෙනත් ඩිසයින් මේ ටී-ෂර්ට් එකෙමයි ඔබට පුළුවන් මේ ස්ථාන වල මේ ටී-ෂර්ට් එක දිනර දෙකමාරක් වගේ පුංචි මුදලකට මිලදී ගැනීමට රයිට් අපි දන්නවා කුවෙට් එකේ ඉන්න හැමෝටම නිවාඩු නෑ හැමෝටම ඇවිල්ලා තමක් තෝරා ගැනීම හැකියාවක් ලැබෙන්නේ නැහැ ඉතින් ඒක නිසා ඔන්න මෙට්‍රෝ මැනිලා අපේ ශ්‍රී ලංකේ හිතවතා ඩිලිවරි සේවයක් ආරම්භ කරලා තියෙනවා එහෙම ඉන්න බැරි අයට මේ ඇඳුම් තමන්ගේ ඩිවස්ටම ගෙන්වා ගැනීමට මම ඔයාලට ඔයාලට ඒ පිළිබඳව දැනුවත් කිරීමක් කරන්නම් මුලින්ම ඔයාලට කරන්න තියෙන WhatsApp නම්බරයට ගන්න හැමතුමක් ඒ වගේම තමයි WhatsApp නම්බරය හරහා ඔබට පුළුවන් මෙතන තියෙන ඇඳුම් වල ඩිසයින් ගෙන්ව ගන්න මම WhatsApp නම්බරය කියන්නම් අනිවාර්යෙන් WhatsApp නම්බරය ලියා ගන්න 98.59.82.8 98.59.82.8 39.9 ඔයගොල්ලන්ට පුළුවන් මේ දුරකථන අංකයට WhatsApp හරහා මෙතන ඇමතුමක් දීලා නැත්නම් මැසේජ් දාලා මේ තියෙන ඩිසයින් වල ෆොටෝ ටික එවන්න කියන්න. ඊට පස්සේ ඔබට පුළුවන් ඒ ඇඳුම් තෝරාගෙන මෙන්න මේ ඇඳුම් ටික මට එවන්න කියන්න. ඒ වගේ තමයි මතක් කරන්න. KD 10ට වඩා මිලදී ගන්නතොත් තමයි ඔබට ඔබගේ නිවසටම ෆ්‍රී ඩෙලිවරි එකක් වශයෙන් ඒ ඇඳුම් ටික ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඩිනර් 10ක ගන්න ගැන මහලු ගන්න නැහැ. මොකද මේ දැන් මම කිව්වා මේක ඩිනර් දෙකමාරක් තුනක් වෙනවා. ඉතින් ඒ වගේ ඇඳුම් තුන හතරක් ගත්තාම බලංක කුවෙට්ටේ කොහේ හිටියත් ඔබගේ නිවසටම ඒ ඇඳුම් ටික ප්‍රවාහනය කර දීමට ඩිලිවරි කර දීමට ඔවුන් සූදානම් සෑදී පැහැදී ඉන්නවා. ඉතින් ඒක නිසා නිවාඩු නැති අයට තමයි මේ පණිවිඩය අපි කිව්වේ. නැත්තම් නිවාඩු තියන අය ඉතින් අනිවාර්යයෙන්ම මෙතෙන් ඇවිල්ලාම මේ ගොඩක් තියෙනවා ගොඩක් ඩිසයින් තියෙනවා. ඉතින් මේ හැම ඩිසයින්ම තෝරලා බලලා ඔයගොල්ලන්ට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් එහෙම එන්න බැරි කෙනෙක් ඉන්නවා නම් WhatsApp හරහා දුරකථන මාධ්‍යවත් දීලා ඒ ඩිසයින් වල ෆොටෝස් ගෙන්වාගෙන ඔබ කැමතියක් තෝරාගෙන ඔබට පුළුවන් ඔබගේ නිවසට සෙන්සම් ගෙන්වා ගන්න. ඩිනර් 10කට වඩා මිලදී ගත්තොත් තමයි ඔබට නිවසට ෆ්‍රී ඩිලිවරි එකක් වශයෙන් සෙන්සම් ලබා ගැනීම හැකියාව තිබෙන්නේ. තවත් තියෙන ලස්සන ස්කට් එකක්. හරිම ලස්සනයි. අපේ ලාංකික කාන්තාවන් නේද? වැඩි විලාසිතාවන්ට ප්‍රිය කරන අපේ ලාංකික හිතවතියන්ට ලස්සන ස්කට් එකක් තියෙනවා. මේක මිල මම හිතන්නේ ඩිනර් දෙකමාරට පුළුවන් මේක මිලදී ගැනීමට මේ ස්ථානට ආවොත් එහෙම ගන්න. මේ වගේ ස්කට් එකක් ඔයගොල්ලෝ වෙන ලොකු shopping mall එකකින් මිලදී ගන්න කිව්වොත් එහෙම ඩිනර් හතරක් පහක් වෙනවා. ඉතින් මම පෙන්නනවා තව ගොඩක් මෙතන design තියෙනවා. ඉතින් හැම එකක්ම පෙන්වන්න බෑ ඔයගොල්ලන්ට. ආවොත් මේ ස්ථානට ඇවිල්ලා මේ නොයෙකුත් ආකාර එක එක ලස්සන design දෙනවා. මේ ඔයගොල්ලන්ට මෙතෙන්ද ඇවිල්ලාම බලන්න පුළුවන්. අනිවාර්යෙන් ආවොත් නම් ඉතින් මෙතන තියෙන අඳුම් ගොඩක් මිලදී ගන්න තමයි යන්නේ. එක එක ආකාර එක එක ඩිසයින් එක හරිම ලස්සනයි. අත්‍තරම අපි දැනගන්න ලැබුණේ මේ ගොඩක් ඇඳුම් අද ඉවරයි කියලා. මොකද මේ ගොඩක් අපේ ශ්‍රී ලාංකිකයෝ මෙතනට ඇවිල්ලා ඇඳුම් මිලදී ගන්නවා. දැන් තුරු තොගය මම හිතන්නේ දැන් ලැබගත කරලා තියෙන ඉතාමත් උත්මනින් එනවා කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. මේ ඔක්කොම තියෙන මේ බ්ලවුස් මේ උඩත් තියෙනවා තවත් තරම් බ්ලවුස් තියෙනවා. ගොඩක් ඩිසයින් තියෙනවා. ඒක මෙතන එන්න කියලා ගොඩක් ඩිසයින් තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය කරන අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන ඩිසයින් එක අනිවාර්යෙන් මේ ස්ථානට આવොත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන මේ සාමාන්‍ය normal ගවුම් තියෙන ඩිනර් දෙකකට වගේ ඩිනර් දෙකක් වගේ පුංචි මුදලකට මේවා මේ වගේ ගවුමක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම කියනවා මේ ඇත්තටම මේ රෙද්ද හොඳ මැටීරියල් එක ගොඩක් හොඳයි. මේ කොටන් රෙද්දෙන් කොටන් කපු රෙද්දෙන් තමයි මහලා තියෙන එක නිසා අපේ ඇඟට කිසිම අමාරුවක් අපහසුතාවකින් තොරව මේ ඇඳුමක් අඳගෙන ඉන්නේ. දැන් නින්න පුළුවන් කියලා මතක් කරන්න ඕන.
ඉතින් මේ වගේ ගොඩක් ඇඳුම් තියෙනවා හැම එකම මම කීකෙන් පෙන්වන්න බෑ කියලා ගොඩාරියක් තියෙනවා තව එන්නත් තියෙනවා කියලා මම කිව්වේ. ඉතින් එහෙමනම් ඔන්න ආදරෙන් මතක් කරනවා කොවිඩ් දේශයේ සිටින අපේ ආදරණීය ශ්‍රී ලංකාවට මෙතන පටන් මෙට්‍රෝ මැනිලා මාලියා සල්ලිහා මාලියාගේ තියෙන මෙට්‍රෝ මැනිලා මේ ෂොප් එකට ආවත් ඔයගොල්ලන්ගේ සිහිනේ සබය කරගන්න පුළුවන් විලාසතාවන්ට ප්‍රිය කරන අපේ ආදරණීය ශ්‍රී ලංකාවේ කිතුරු ජනතාව මේ පුංචි මතක් කිරීම මම තමයි බතික් සරන් තියෙනවා බතික් සරන් ටික ඔක්කොම ඉවර වෙලා දැන් ඊළඟට බතික් සරන් ටික එනවා කියලා කිව්වා. ඉතින් බතික් සරන් ගන්නත් මම පුළුවන් අපේ ලංකාවේ හිතව හිතවදන්න බතික් සරමක් වෙන්න මොකද දන්නේ ඩිනර් ඩිනර් දෙකම අරපරි පුංචි මුදලක් ඔයගොල්ලෝ දන්නවත් බතික් සරමක් මමත් ගන්න ගත්තා ඩිනර් පහක් පරිදි දන්නවා ලංකාවේ දැන් ගන්න ගන්න මෙහාට එන්න බැරි අය ඉන්නවනම් අනිවාර්යයෙන්ම අර WhatsApp නම් කියන මම කියපු ඔය ඔක්කොම තියෙන ඉස්සර දුරකට තරම් කැටි බලන්න WhatsApp කරා අපිට පුළුවන් ඔබ කැමති ඩිසයින් එක තෝරා ගන්න ඔබගේ ඉස්සර සයිට් එකේ බොහොම ස්තුතියි මෙතෙක් වෙලා අපත්තම කරලා දෙස්ටි අපි ආදරණීය හිතුවට හැමදාමත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා අපි ආදරෙන් ආරාධනා කරනවා ඔයර සන්ස් ශෙයා කරන්න තවත් අයකට බලා ගන්න මේක මේ ස්ථානට එහෙනම් නැවත තවත් අපේ ආදරණීය සියලුම සිජටි වල ආදරණීය හිතුවට බෙහෙවුම ස්තුතියි මේ වගේ වැඩසටහනකින් නැවතත් හමු වෙමින් බලාපොරොත්තු වෙන අදට ඔබගෙන් සම්බන්ධ වෙන සියලු දෙනාටම සුබ රාත්‍රියක් තෙරුවන් සරණයි.